Italia Verona Nagre, Nabatan Pelaka City, Aurudu 11ක සහ අවුරුදු 3ක දිනියන් දෙදෙනෙකු ඝාතනය කළ බව කියන මව සොයා පරීක්ෂණ ආරම්භ කර ඇතැයි එරට මාධ්‍ය වාර්තා කර ඇත. දිනියන් දෙදෙනා ඝාතනය කළ බව කියන ශ්‍රී ලාංකික කාන්තාව මේ වන විට පලා ගොස් සැඟව ඇතැයි ඉතාලි මාධ්‍ය වාර්තා කර ඇතැයි වෙරෝනාහි පදිංචි ලාංකිකයෝ පවසති. මෙම කාන්තාව නාත්තණ්ඩිය ප්‍රදේශයේ පදිංචිකාරියකි. දරුවන් දෙදෙනාගේ ගෙල සිර කර මෙම මරණය සිදු කර ඇති බවට එරට මාධ්‍ය වාර්තා කර තිබෙනවා. සැකකාර කාන්තාව සිය ශ්‍රී ලාංකික සැමියා සමග ඉතාලියට ගොස් සිටියේදී ඇතු පවුල් ආරවුලක් මත සැමියාගෙන් වෙන්ව දරු දෙදෙනා සමග ඉතාලි ළමා ආරක්ෂක අධිකාරියෙන් ලබා දුන් නිවසක ජීවත් වී තිබෙනවා.